තමුසේ මේ ගහ ගන්නවා. මං දැන් මෙතන ටීචර්. ඒ කියන්නේ තමුසේ මගේ යටතේ ඉන්නේ. හරිද? එතකොට මේ ක්ලාස් එකේ ළමයෙක්. තේරුණාද? ස්කීම් එකේ දාන පාට් මෙතන දාන්න ලෑස්ති වෙන්න එපා. කට කොළු වෙන්න දෙන්නේ උඹට. හරිද? පරිස්සම් වෙලා හිටපන්. ලැජ්ජ වෙලා උඹට ගෙදර යන්න වෙන්නේ. පාට් දාන්න එපා. හරි. කොහොමත් නෑ පාට් එක නම් චුට්ට වැඩි නේ. ඇයි බං අඩු කරන්නේ? ඉන්න විදිය ගැන කට්ටිය දෙන්න එනවා විධාන මොන සම්බන්ධෙක හිටියත් මට මාව තමයි ප්‍රධාන රැප් කියන්නේ රචන. මේ තමුසේ මේ ගහ ගන්නවා. මං දැන් මෙතන ටීචර්. ඒ කියන්නේ තමුසේ මගේ යටතේ ඉන්නේ. හරිද? එතකොට මේ ක්ලාස් එකේ ළමයෙක්. තේරුණාද? ස්කීම් එකේ දාන පාට් මෙතන දාන්න ලෑස්ති වෙන්න එපා. කට කොළු වෙන්න දෙන්නේ උඹට. හරිද? පරිස්සම් වෙලා හිටපන්. ලැජ්ජ වෙලා උඹට ගෙදර යන්න වෙන්නේ. පාට් දාන්න එපා. හරි. කොහොමත් නෑ පාට් එක නම් චුට්ට වැඩි නේ. ඇයි බං අඩු කරන්නේ? ඉන්න.